සියලුම දෙනා අද සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් ඔන්න අද මං කතා කරන්න යන්නේ කොහොමද මොබිටෙල් එකේ සල්ලි ඩේටා කරන්න කියලා. ඉතින් හරි අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්. ඊට කලින් මතක් කරනවා ඉතින් මගේ channel එකත් subscribe කරලා එකතු වෙන්න කියලා. ඉතින් හරි ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එක ඕපන් කරලා තරුව 170 කොටුව ටයිප් කරන එක. එහෙම ටයිප් කරලා ඔයාලා මොබිටෙල් සිම් එකෙන් කෝල් එකක් ගන්න ඕන. හරි ඉතින් එහෙම කෝල් එකක් ගත්ත ගමන් මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. ඉතින් මේකේ ඔයාලට පේනවා ඉතින් දෙවෙනියට any time data කියලා එකක් තියෙනවා. ඉතින් මං මෙතන අංක දෙක ටයිප් කරලා සෙන්ඩ් කරනවා. හරි ඉතින් එහෙම සෙන්ඩ් කරාම ඔයාලට පේනවා ඇති ඉතින් මෙතන ඔප්ෂන් කිහිපයක්ම තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඉතින් රුපියල් 40කට ආසන්න ප්‍රමාණයක් තියෙ නම් ඉතින් ෆෝන් එකේ මුදල් එහෙම නැත්නම් ක්‍රෙඩිට් ඔයාට අංක තුන ටයිප් කරලා ඉතින් සෙන්ඩ් කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් රුපියල් 60ක වගේ ප්‍රමාණයක් තියෙනවා නම් සල්ලි ෆෝන් එකේ ඔයාලට පුළුවන් අංක 4 ටයිප් කරලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඉතින් ඔයාලට එනවා ඇක්ටිවේට් කියලා දෙවනියට ඔප්ෂන් එකක්. අන්න ඒක අංක දෙක ටයිප් කරලා ඉතින් සෙන්ඩ් කරන් තින්නේ. එතකොට ඉතින් ඔයාලගේ ෆෝන් එකේ තියෙන සියලුම සල්ලි ඩේටා බවට පරිවර්තනය වෙනවා. හරි ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් මොබිටෙල් එකේ සල්ලි ඩේටා කරන්න. ඉතින් මං හිතනවා අද ඔයාලට මේ ගෙන ආපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. හොඳයි ඉතින් වීඩියෝ එක වැදගත් වුණා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරන ගමන් අදට මං මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. සියලුම දෙනාට ජය වේවා.